ලංකාවට මාරකලින්දක් බිහි කළේ මගේ තාත්තා තමයි. මොනතරම් අවදානම කරන්ද ජීවිතේ පරදුවට තියලා මේ කරන්නේ කියලා. A very great experience, very nice, very thrilling. මාව වැටුණා, දෙන්නම් වැටුණා. මගේ කොහොම හරි අත කැඩුණා එතෙන්දිත් අනිත් අතත්. මචං සිලෝනියන්ස් මම ඉන්නේ ගෝල් ෆේස් එකේ. ගෝල් ෆේස් එකේ අද කානිවල් එකක්. ලයිට් දාලා පසුබිමේ සංගීතය ඇහෙනවා. බොහොම සුන්දරයි. හැබැයි මේ සුන්දරත්වයේ අතරේ මිනිසුන්ව සතුටු කරන්න මරණීය අවදානමක් ගත්ත කාන්තාවක් ගැනයි මේ කියන්නට යන්නේ. මාරකලින්ද අපි හැමෝම කානිවල් එකකට ගියොත් බොහොම අවධානයෙන් බලන්නට කැමතිම තැනක්. ඉතින් මේ ජීවිත අවදානම දරාගෙන මිනිසුන් සතුටු කරන මේ අපූර්ව රැකියාව තෝරගත්ත මොනිකා බෙනට් මහත්මියගේ ජීවිත කතාව අපි මේ එපිසෝඩ් එකෙන් බලමු. මගේ නම මොනිකා බෙනට්. මම පදිංචි වෙන්නේ නුවර මැණික්කින්න. මගේ තාත්තගේ නම කේ.ජී. බෙනට්. ඒ කියන්නේ මාරකලින් ඉතිහාසයේ පුරෝගාමියා. ඒ කියන්නේ මේ ලංකාවට මාරකලින්දක් බිහි කළේ මගේ තාත්තා තමයි. එයා මේ ඉන්දියාවේ කෙනෙක් ලංකාවට මාරකලින්දක් ගෙනල්ලා පස්සේ එයාට කරන්න බැරි වෙලා මොකක් හරි හේතුවක් මත මෙයා පුරුදුල පැදලා තියෙනවා. ඊට පස්සේ මෙහෙම කාලයක් පදිනකොට මගේ අම්මා එයාට මොන ගෑහිලා එයාව පුරුදු කරන දිගටම ඒක කරගෙන ගිහිල්ලා ඊට පස්සේ මාව හම්බෙලා එයා නතර කරලා ඊට පස්සේ මමත් ඉතින් මේ ඉගෙනගෙන උසස් පෙළක් කරලා තමයි මේ වැඩේට පටන් ගත්තේ. තාත්තගේ නම ගෙනියන්න ඕන කියලා. ඒ කියන්නේ මම සාමාන්‍ය අවුරුදු 11 වගේ වෙනකොට තාත්තා මට මේ ඇත්තම පුට්සයිකලේ පුරුදු කරේ ඉස්සලම. පාගල පාපදී එතකොට ඒක පුරුදු කරලා මේ මගේ ඉස්කෝලේ නිවාඩු තියෙන අතරේ මායි තාත්තයි තාත්තත් එක්ක මම යනවා. ගිහිල්ලා දෙන්න මෝටර් සයිකලේ පුට්සයිකලේ මාරු කර කර පදිනවා. ඉතින් ඔහොම ඉඳලා තමයි ඒතර අර ඉගෙන ගන්න ඕන නිසා උසස් පෙළ දක්වා ඉගෙන ගත්තා. ඊට පස්සේ තමයි මෝටර් සයිකලේ පැදලා මෝටර් සයිකලෙන් කාර් එකට ආවේ. දැන් ඉතින් මේ කාර් එක දිගටම පදිනවා මෝටර් සයිකලේ පුතාට පදින්න දීලා. මහත්තයාත් ඒකට සම්බන්ධ කරගෙන මහත්තයා මෝටර් සයිකලේ පදිනවා. අම්මා මෝටර් සයිකලේ පැද්දේ අම්මා පැද්දා කියන්නේ ඉස්සර මේ මාරකලින් කියන්නේ පොළොව යටත් එයාලා මේ වලවල් හදලා පැදලා තියෙනවා. ඒ වගේ ඉතිහාසයක් තියෙන්නේ. ඒකට අම්මා පැද්දට අම්මා මන් දන්න හැටි නම් මේ මාරකලින්ද පදිනකොට මේ අර පොළොව යට හදපෙකේ මෙන්න ඇති උඩිම ගිහිලා තියෙනවා කිව්වා. ඒ කියන්නේ ඒ වගේ අනතුරක් වුණත් දැන් මම පදින වෙලාවට අම්මා බලන් ඉන්න පොඩක් අකමැති වුණා. අම්මගේ එහෙම අකමැත්තක් තිබුණේ නැහැ. නමුත් අර අත් දෙක එහෙම අතාරිනකොට එයා කැමති වුණේ නැහැ. ඒකේ අර භයානකකමත් එක්ක. භයානකකමත් එක්ක පොඩ්ඩක් ඒකට එයා දෙයියන්ට කීකේ බලන් හිටියා. එයා පැත්තට මම පදිනකොට එයාට බලන් ඉන්න බැරි වුණා. තාත්තා කිව්වේ මේක කරගෙන යන අදහස තමයි එයාගේ තිබ්බේ. මගෙන් පස්සේ කවුරු හරි කරයි කියන එක. ඉතින් මම ඒක කරට ගත්තා ඉතින් ඇත්තටම. එයා කිව්වේ මේක කරන්න බය කියලා දෙයක් නැහැ. බය කියන්නේ මොකද්ද කියලා ඇහුවේ. එච්චරයි කිව්වේ. මගේ පවුලේ විස්තර නම් කියන්නේ ගෑනු ළමයි 4 දෙනයි. ඒ කියන්නේ අක්කයි නංගිලා දෙන්නයි. මේ මායි මල්ලි තමයි ඉන්නේ. අයියා කෙනෙක් හිටියා අයියා නැති වුණා. ඉතින් මේක මේ වෘත්තිය කරගෙන යන්නේ මම තමයි. අනිත් අය වෙන පැත්තකින් සම්බන්ධ වෙනවා. මගේ දුව නම් ඉන්නවා. දුව මේවට කැමති නෑ. එයා අධ්‍යාපන පැත්ත කරගෙන යනවා. තාත්තගේ මේ පදිදි මේ උරිස්සට එහෙම කැඩිලාද පැනලා තිබිලා තියෙනවා. ඒතර මට අපිට ඒ කාලේ දන්නේ නැහැ වැඩිය. නමුත් එයාත් එක්ක හිටපු අය කියනවා එයා උරිස්සටේ
දාගෙන අපව පදිනවලු. ඉතින් ඒ වගේ ධෛර්යයක් තිබ්බ කෙනෙක් තාත්තා ගාලේ ගින්දරට එක්කෙනෙක්. ඉතින් ඒ වගේ මේ බය නැති කෙනෙක් තාත්තා කියන්නේ. ඉතින් එයාගේ ආభాෂය තමයි මට තැවිලා තියෙන්නේ. තාත්තත් එක්ක එකට බැලලා තියෙනවා. මේ කියන්නේ අම්මා නම් මේ මාව හම්බුනාට පස්සේ නතර කරලා තියෙනවනේ. තාත්තත් එක්ක කියන්නේ පුටු සයිකලේ මොටර් සයිකලේ එකට පැදලා තියෙනවා. ඒ අතරතුරේ අනතුරක් වෙලා තියෙනවා. ඒ කියන්නේ තාත්තා මේ වැඩ දානවා වැඩි. ඒ කියන්නේ මාව උඩ යනකොට රාට පල්ලේ යනවා. මම එහෙම එනකොට එයා දාලා යනකොට මට පිටිපස්සේ රෝදි වැටලා හැප්පිලා මේ එහෙම අත කැඩලා තියෙනවා මගේ කාලෙත්. ඒක නම් තෝරගත්තේ පුදුම ආසාවකින්. මේ මොකද හේතුව මේ තාත්තා කරපු දේ මම කරන්න ඕන කියන මේ ඒ අදහස පොඩි කාලේ ඉඳලා මට තිබ්බා. මේ බල්බ් බැල් අසෙන්න එයා කරපු දේවල් දැක්කා. එයා දාපු වැඩ ටික දැක්කා. දැන් අපි නම් දැන් එකක් තුනන්නේ පදින්නේ. එයා පහක් එකකට පදිනවා. ඒ වගේ මාර මේ දක්ෂෙක් තාත්තා කියන්නේ. ආරකලේදී මෝටර් කාර් එකක් පදින එකම කාන්තාව මං හිතන්නේ ඉන්දියාවවත් ඉන්නවද කියන්නම් මට සැකයි. කාර් එකක් පදින එකම කාන්තාව මං තමයි. දැන් ශ්‍රී ලංකාවට බිහි වෙලා ඉන්න. දෙදස් 10 දැට කිරිල්ලෙදිත් ඒ වගේ අනතුරක් වුණා. මොකද මම එක පිරිමි ළමයෙකුට පුරුදු කරලා තිබ්බා. මොකද එයා නම් පවුලේ කෙනෙක් නෙවෙයි. නමුත් මගේ ළඟ කාලයක් හිටපු නිසා පුරුදු කරා. මේක කියන්නේ කල්පනාව ඇතුව ගොඩක් කරන්න ඕන දෙයක්. කොහොම හරි යනකොට කල්පනාව නැතිකම නිසා අවධානයෙන් ගියේ නැත්නම් අනතුරුයි. මගේ මේ රෝදේ හැප්පිලා හරි කොහොම හරි මාව වැටුණා. දෙන්නම වැටුණා. මගේ කොහොම හරි අත කැඩුණා එතෙන්දිත්. අනිත් අතත් ඊට පස්සේ ඉතින් කොහොම හරි මේ හොස්පිටල් අරන් ගිහිල්ලා ඉතින් මේ බැන්ඩේජ් දාලා ඉතින් ඒ දිගටම බෙහෙත් ටිකක් කරා මාස ගාණක්. ඒත් මම ගොඩක් කල් කරේ නෑ. එතනදී ආයෙ පටන් ගත්තා මගේ වැඩේ. මට වුමනාවක් තිබ්බා මේ ගමන යන්න. කියන්නේ මට මේ මාර්ගින්ද පදිකදීම ආසාවනේ තියෙන්නේ. ඒකට මම දන්නවා මට මේක තනියෙන් කරන්න බෑ කියලා. ඇත්තටම ගෑනු කෙනෙකුට සමාජයේ ඉන්නකොට කතන්දර ගොඩයි. ඉතින් මම බැලුවා ඇත්තටම මට වෙන වෘත්තියක් කරන කෙනෙකුට වැඩිය මගේම වෘත්තියක් මේ මං කරන වෘත්තියම කරන කෙනෙක් මට හම්බුනොත් මට දිගට මේ ගමන යන්න පුළුවන් කියලා. ඇත්තටම අපි ලස්සන ගමනක් යනවා දැන්. එක් දෙන්නම එකට ඉන්න නිසා එයා මට ගොඩක් ධෛර්යයක් වුණා කියන්නේ ආරක්ෂාවක්. මට ආර්ථික මොකක්ද සම්බන්ධ මාලාවේ. තවත් සංගঠনය ප්‍රබන්ධයේ ලැබීමට අපගේ සූදානම් කරා. සංගঠনයේ මාලාව විමානපත් කරමින් තවත් සංගঠන මාලාවකට අපදන් ප්‍රවේශක විස්තර මිදුණා. සංගঠනයේ නරක පාඩමාට වැඩි ආයේ නැසයි මුදා බලන්න. ඔව් දැන් මගෙන් පස්සේ ඇත්තටම දුවනම් මේ ෆීල්ඩ් එකට එන එකක් නෑ. උතා කරගෙන යයි. එයා නම් ආසයි. එයා ඕ ලෙවල් කරලා බෑ කිව්වා යන්න. අපව මං මේක තමයි කරන්න ඕන කියලා. ඒක හොඳයි. යා හොඳ දක්ෂෙක්. අද
මේ ෂෝ එක බලලා කියන්නකෝ කොහොමද කියලා. මගේ නම දර්ශන මధుරංග වීරතුංග. මේකේ භයානක පැත්ත තමයි ගොඩක් වැඩි. ඒ භයානකමට වැඩිය අර මේකේ සතුටක් තමයි ලැබෙන්නේ. ඒක නිසා මම මේක කරනවා. අවදානමයි හැම දෙයකම බලලා අපේ ආරක්ෂාවතයන්ට ලොකු මාර්ගයක් තියෙන්නේ අතරම. මං හිතන්නේ මේ වගේ දැන් මේ අලුත් එක නම් මං ගහලා අවුරුදු 20 ගාණක් වගේ ඇති මං හිතන්නේ. මේ වගේ පරිස්සම් කරන්නේ නැහැ මං හිතන්නේ. ගිහින් මාර්කලින් බැලුවොත් මේ වගේ හොඳට තියෙනම අඩුයි. කියන්නේ අපි දැන් අපේ පණ වගේ තමයි මේක ආරක්ෂා කරන්නේ. ඉතුවත් කරන්න බැරි දෙයක් නැහැ. මම කැමති ඇත්තටම මගේ ඇත්ත වශයෙන්ම මගේ දුවන් මේ ෆීල්ඩ් එකේ ඉන්නවා නම් කැමති කියන්නේ මාර. කියන්නේ මම මෙතන අර අපි ගයක් අස්සට උනාම ඇත්තටම ගෙදරකට කොටු වෙලා ඉන්නේ. මෙතන වෙනසක් වෙනවා. ගෙවල් වල විතරක් නෙමෙයි ග්‍රවුන්ඩ් එක ඉඳලා ඒක ඇත්තටම අමුතුම දෙයක් ඒකත්. ඒකාකාරී ජීවිතේ මිදෙන පොඩ්ඩක්. ඔව් ඇත්තටම ආර්ථික වශයෙන් නම් ටිකක් කරන්න අමාරුයි. මොකද ඇත්තටම මට නම් එක ලොරියක්වත් නැහැ. වාහන නැති නිසා දැන් මම නුවර ඉඳලා කොළඹට එනවා කියන්නේ ආයේ කියන්න ඕනේ නැහැනේ වාහනයක මිල. ඉතින් හරි අමාරුයි කරන්න. නමුත් මේ වෘත්තිය කරන්න ඕන නිසා කොහොම හරි මේක දැන් කරගෙන යනවා අමාරුයි. මාර ප්‍රතිචාර නම් කියලා වැඩක් නැහැ. ගොඩක් අය ඉතින් එනවා කතා කරනවා අඬනවා ඉතින් සතුටු වෙනවා. ඉතින් හැමදේම තියෙනවා. ඉතින් දෙයියන්ට කියනවා ඇවිල්ලා ඉඹලා යනවා. ඉතින් තියෙනවා ගොඩක් ඉතින් මිනිස්සුන්ගේ මාර ආදරයක් කරනවා තියෙන ගොඩක් වෙලාවකට මෙහෙවා දැන් මෙහෙත් හොඳයි ප්‍රතිචාර. මුස්ලිම් පළාත්වල ගොඩක්ම ඒ කියන්නේ ගෑනු කෙනෙක් මෙහෙම දෙයක් කරනවා කියලා එයාලට මාර මාසයි. يعني එයාලා සාමාන්‍ය ගෙවල් වලට එලි බහින්න නැති මිනිස්සු ඉතින් ගෑනු කෙනෙක් කරනවා කියලා මේ වගේ දෙයක් ආසයිනේ. We're from France and from Germany. Very great experience, very nice, very thrilling, lots of adrenaline. Never seen it before. Very cool. A bit scary also. වයි තාන්න එපා. වෙන දෙයක් හින්දා නෙමෙයි. මගේ වයසත් එක්ක කරනවා කියනකොට පුදුම වෙයි මට ඇස්සහත් වැඩි. මට සාමාන්‍යයෙන් කියන්නකෝ වයස කීයක් විතර කියන්න පුළුවන්ද ඔයාට කියලා. මදවතින් තරුණයි. මගේ වයස ඇහුවොත් ඔයා හිතන්නේ මම මේ වගේ දෙයක් කරනවා කියලා. සමහරට ඔයාලගේ අම්මලාගේ වයසත් වෙන්න පුළුවන්. ඔන්න අවංගම කිව්වා. මාරකලින්ද කියන්නේ මගේ પરම්පරාවෙන් එන දෙයක්. දැන් මාරකලින් ගොඩක් හැදිලා තියෙනවා. නමුත් මං හිතන්නේ මේ මං යන ගමන වගේ ලස්සන ගමනක් යනවා ඇති කියලා. මොන තරම් අවදානම කරන්ද ජීවිතේ පරදුවට තෙල මේ කරන්නේ කියලා. මොනිකා බෙනට්ගේ මාරකලින්ද කිව්වොත් ඕන තරම් පිළිගැනීමක් තියෙනවා. ඒ කියන්නේ මම යන ගමනත් එක්ක. මට දුකයි ඉතින් මේ යකා කාලේදී මේකෙන් සමගන්න වුණොත්. ඒ කියන්නේ මේ තව කාලයක් කරන එක තමයි මගේ බලාපොරොත්තුව. බලමු. මේ වීඩියෝ එකට ඔයා කැමති නම් channel එක subscribe කරන්න, like කරන්න, අලුත් වීඩියෝ ගැන දැනගන්න bell button එක click කරන්න.